ඉලෙක්ට්‍රික් රිපෙයාර් වැඩ කර කර ලංකාවේ පුරා යන ගමනේ මං අද ඉන්නේ පඹහින්නේ ඇවිල්ලා. ඔය පිටිපස්සේ පේන්නේ බෙලිහුල්ල විශ්වවිද්‍යාලය. හරිම ලස්සන තැනක්. මෙතන තියෙන හුළඟ හරි අමුතුයි කියලා හිතෙනවා. මෙතන ඉස්සරහට ගියාම සමනල වැව ජලාශය. ඉතින් මේ අවට හොටල් වල අද මට රිපෙයාර් කීපයක් තිබුණා වොෂින් මැෂින් වල. ඒක තමයි මං ආවේ. ඉතින් අද පඹහින්න ආවා වගේ හෙට ඔයගොල්ලන්ගේ ගමටත් එන්න කැමති. ලංකාවේ කොහේ හරි ඔයගොල්ලන්ගේ ගම මොකක් වුණත් කමක් නෑ, මට කෝල් එකක් දෙන්න ඔය තිරේ දැක්ක දුරකථන අංකයට. කියන්න මේ බොහොම සාධාරණ මිලකට කැඩිච්ච බිඳිච්ච බඩු පිච්චුණු LED bulb එකෙන් පටන් ගෙන හැමදේම හදලා දෙන කෙනෙක් ඉන්නවා. මෙහෙම එයා ලංකාවේ ඕන තැනකට යනවා, අපි අපේ ගමටත් ගෙන්න ගමු කියලා මිනිස්සුන්ට කියලා ඔය නම්බරේට කෝල් එකක් දෙන්න.